සිංහල සිනමාවේ නිළි රැජිනිය මාලනී ෆොන්සේකා පසුගියදා අභාවප්‍රාප්ත වුණා. ඇගේ මේ සමුගැනීම සැළ වූ මොහොතේ පටන් සමාජ මාධ්‍ය තුළ ඇය ගැන දැඩි කතාබහක් ඇතිව තිබෙනවා. බොහෝ දෙනෙකු පවසන්නේ ඇයගේ අඩුව කිසිදා කිසිවෙකුට පිරවිය නොහැකි බවයි. එවන් පසුබිමක් තුළ ලංකාවේ ජනප්‍රිය රංගන ශිල්පිනියක වන දමිතා අබේරත්න මෙවන් අදහසක් පළ කර තිබෙනවා. එක්තරා වැඩසටහනකදී ඇය මාව ගෙන්නලා මේ ලෝකයම අහන් ඉද්දි කියනවා ඇය ඇයව දකිනවා මා තුළින් කියලා. මට සම්මාන කෝටියකට වැඩිය ඒ වචනය හොඳටම ඇති. දමිතා විසින් ජනප්‍රිය YouTube නාලිකාවක් වෙත පවසා තිබූ මේ කතාවට සමාජ මාධ්‍ය තුළ දැඩි විරෝධයක් එල්ල වී තිබෙනවා. ගොඩක් දෙනෙක් ඉතාම උපහාසාත්මක ප්‍රතිචාර දක්වා ඇති අතර ඒ අතරින් ඇතමෙක් පවසා තියෙන්නේ මේ වගේ කතාවක්. ඒ බොරු. මාලනීට සම කරන්න පුළුවන් මාලනී පමණයි. දැන් ඉන්න නිළියන්ගේ තියෙන්නේ බොරුව සහ උඩඟුකම. ඒක නිසා ඇයට සම කළ හැකි නිළියක් වසර 100ක් ගියත් නොමැති බව පැහැදිලියි.